හායි ළමයි හරිත වෙන channel එකෙන් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මිනි නේචර් ගාඩන් එකක් හදන විදිහ. මිනි නේචර් ගාඩන් එකක් කියලා කියන්නේ අපි පොඩි කාලේ හදන සෙල්ලම් ගෙයක් වගේ දෙයක්. ඒකට අපි භාවිතා කරන්නේ කැඩුඩු බිඳුණු භාවිතයෙන් ඉවත් කරපු දේවල්. Miniature garden is literally a living garden in miniature. The focus is on creating and growing the garden on a small scale. Miniature garden වර්ග කීපයක්ම තියෙනවා. උදාහරණ වශයෙන් herb garden, cactus pothos garden, sen garden, mosa garden සහ English cottage වශයෙන් වෙන විදිහට ඔයාලට හඳුන්වලා දෙන්න පුළුවන්. Miniature garden එකක් හදන්න අපිට ඕනේ වෙනවා කැඩුණු පෝච්චියක් හෝ සිමෙන්ති හෝ මැටි වලින් නිර්මාණය කරපු පොට්ස් කිහිපයක්. පාට ගල් කැබලි ඒ වගේම පොඩි ශාක කොටස්, පාසි සහ කුඩා පඳුරු වර්ග. ඒ වගේම තව ඕන වෙනවා අත්සවලක්, පොඩි කූරක්, කතුරක් සහ පස්. මුලින්ම කැඩුණු බඳුනගෙන එයට සිදුරක් නැත්නම් සිදුරක් සාදා එය පොඩි දැල් කැබැල්ලකින් වසන්න. ඊට පසු අපි ගැළපෙන පරිදි දල සැකැස්මක් සිතින් මවා ගැනීමෙන් පසුව අපට හැකිනම් එය ඇඳ ගන්න පුළුවන්. පසුව එයට ගල් කැමලි දමා ඉහත පෙනෙන පරිදි තවත් පෝච්චි කොටස් හෝ බඳුන් තබා විසිතුරු ආකාරයට පහත රූපවල පෙනෙන පරිදි සකසා ගන්න. ඊට පසු කම්පෝස්ට් දමා එයට ගැළපෙන පරිදි පැල වර්ගත් පාසි වර්ගත් සිටුව ගන්න පුළුවන්. පසුව එය ලස්සන කරගන්න විසිතුරු ගල්, එක එක ආකාරයේ සෙල්ලම් ගෙවල්, ඔන්චිල්ලා, සෙල්ලම් බඩු ආදිය යොදා ගන්නත් පුළුවන්. එය මද ආලෝකයේ තිබෙන තැනක තබන්න. වතුර ස්ප්‍රේ ආකාරයෙන් යොදා ගන්නව නම් වඩාත් හොඳයි. වැඩිපුර ජලය නොදමන්නත් වග බලා ගන්න. අපගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. යාළුවන්ටත් බලන්න share කරන්න. අපි සෙන් ගාඩන් එකක් හදන වීඩියෝවක් හැකි ඉක්මනින් ලබා දෙන්න. ඔයාලට මොන හරි ගැටලුවක් තිබ්බොත් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ අපි අද ගිහිල්ලා එන්නම්.